ආයිබෝන් කියලා පිළිගන්න හැමෝමගේ YouTube channel එකට. අද මම ඔයාලට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද ස්ක්‍රීන් එකක් රෙකෝඩ් කරගන්න කියලා. ඒකට මොනවද පාවිච්චි කරන්න පුළුවන් software එක සහ එකෙන් කොහොමද මේ ස්ක්‍රීන් එක රෙකෝඩ් කරගන්නේ කියලා. මේ දවස්වල හැමෝටම ඔන්ලයින් සෙෂන්ස් ඔන්ලයින් ක්ලාසස් පවත්වන්නලා තියෙනවා. ඉතින් ගොඩක් කට්ටිය ගේම් වගේ කරන කට්ටිය ඉන්නවා ලයිව් ස්ට්‍රීම්ස් වගේ. ඉතින් එයාලටත් මේ software එක ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් අපි බලමු මොකක්ද මේ software එක කියලා. ඒකට අපි OBS Studio කියලා තමයි කියන්නේ. Studio කියලා දුන්නොත් Google එකේ search කරලා අපිට ඉස්සෙල්ලාම එන OBS Studio කියන එක තමයි අපි ගන්නෙ. මේක තමයි අපේ software එක. ඉතින් open broadcast software එක. මේක ඉතින් තියෙනවා Windows වලට, Mac OS වලට සහ Linux වලට ඒ ඔපරේටින් සිස්ටම් වල පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලා කෙලින්ම මෙතන Windows එකේ ගිහිල්ලා ක්ලික් කරාම මේක ඩවුන්ලෝඩ් වෙනවා. නැත්නම් මෙතන ඩවුන්ලෝඩ් වලට ගිහිල්ලා ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේ ඩවුන්ලෝඩ් කියන එක බටන් ක්ලික් කරාම ඒක ඩවුන්ලෝඩ් වෙනවා. මම කලින් ඩවුන්ලෝඩ් කරගෙන තියෙන නිසා මම කෙලින්ම ඩවුන්ලෝඩ් වලට ගිහිල්ලා ඒක අරගෙන ඔයාලට කොහොමද ඉන්ස්ටෝල් කරන්න කියලා පෙන්නන්නම්. මේ විදිහට අපි ඇක්සස් එක ඉල්ලනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේ විදිහට ඉස්සෙල්ලාම කෙනෙක් ඊළඟට මේක දැන් already time කියලා තියෙන නිසා මට ඒක කරන්න බෑ. හරිද? මේක ඊළඟට තියෙන වගේ next කියලා ඉන්ස්ටෝල් කරගන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ මම කිව්වත් කොහොමද මේ විදිහට තමයි ඊට පස්සේ අපිට OBS software එක store වෙන්න ඔයාලගේ කම්පියුටර් එකේ. ඊට පස්සේ මෙතන scene කියලා තියෙනවා. ඒකේ අපිට තව scene කියලා තියෙනවා. මේකේ තව අපිට scene add කරගන්න පුළුවන්. මේ ඔයාලට මෙතන scene 2 3 කියලා ඕකේ කරාම තව මෙතනට add වෙනවා. ඒ විදිහට එතන add කරගන්න පුළුවන්. මෙතනට ගියාම මේ plus line plus button එක ක්ලික් කරාම මෙතන තමයි ඔයාලට මේ විදිහට කොහොමද මේ තියෙන්නේ කියලා පෙන්වන්න කරන්නේ. මේ display capture කියන එකෙන් තමයි මේ මම දැන් ඉන්න විදියට මේක මේ විදියට පෙන්නනවා. ඒකෙන් ඕකේ කරාම මේක මෙතන වෙන නමක් දෙන්නත් පුළුවන්. ඒකල ඕකේ කරාම මේ විදියට පෙන්නනවා. ඊට අමතරව මෙතන තව තියෙනවා audio input capture, audio output capture, browser, ඒකට color source, මේක පාවිච්චි කරලා game capture මේ විදිහට ගොඩක් මේකේ දේවල් තියෙනවා. ඉතින් ඔයාලා මේ හැමදේම ටෙස්ට් කරලා බලන්න. settings වලට ගිහිල්ලා කොහොමද ඔයාලට මේක වෙනස් වෙන්නේ කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ කෙරවලට ගියොත් මෙතන start streaming කියනවා. එතකොට streaming කියලා දෙනවා. එතකොට මේක stream කරන්නත් අපිට පාවිච්චි කරන්න පුළුවන්. මම මේ පිළිබඳව ඔයාලට වෙනම වීඩියෝ එකකින් ගේනම් කොහොමද අපි Facebook එකේ හරි YouTube එකේ හරි තියෙන live එකක් stream කරගන්නේ කියලා. ගොඩක් මේ දවස්වල හැමෝම දකින්න ඇති games එහෙම stream කරනවා. ඉතින් ඒක කොහොමද කරගන්නේ කියලා මම ඔයාලට කියලා දෙන්නම් ඊළඟ වීඩියෝ එකේදී. එතකොට මෙතන start recording මම දැන් already මේකෙන් තමයි record කරන්නේ screen එකේ. ඒ නිසා මම මෙතන start recording කියන click කරලා තියෙන්නේ. ඒක ඔයාලා කියන මෙතන record වෙනවා. මේක stop කරාම මේ recording එක නතර වෙනවා. ඊළඟට start virtual games, studio mode, settings ඒ හැමදේම මේකක්ම මෙතන තියෙනවා. අපි දැන් යා settings වලට පොඩ්ඩක් ඔයාලට කියලා දෙන්න කොහොමද මේක settings හදාගන්නේ කියලා. මේකේ යන්න ඕනේ output කියන setting එකට ඉස්සලාම මේක stream කියන එක පිළිබඳව මම ඔයාලට ඊළඟ වීඩියෝ එකකින් කතා කරන්න. recording පිළිබඳව කතා කරොත් මෙතන ඉස්සලාම අපිට පුළුවන් recording path එක select කරන්න. මෙතන අර මම දැන් already record කරන නිසා browse කරන්න දෙන්නේ නැහැ. හැබැයි මෙතන browse කියන එක click කරලා ඔයාලට පුළුවන් ඔයාගේ path එක select කරන්න වීඩියෝ එක save වෙනවා.
ඊට අමතරව මෙතන පුළුවන් ඔයාගේ quality එක select කරගන්න. මෙතන මම set කරලා තියෙන high quality medium file size කියලා. මෙතන ඔයාලට කැමති එකක් දෙන්න පුළුවන්. quality එක වැඩි වෙන තරමට හොඳයි. ඊළඟට මෙතන ඔයාලා recording format එක තෝරගන්න පුළුවන්. මෙතන MP4 කියලා මම තෝරලා තියෙන්නේ. ඒක default එකේ MKV කියලා. හැබැයි ඔයාලට ඒක change කරගෙන කැමති format එකකට දාගන්න පුළුවන්. ඊළඟට encode එක තියෙනවා. ඒ විදිහට ඒ setting එක හදාගන්න පුළුවන්. එතකොට තව මේකේ audio settings, video settings වගේ ගොඩක් settings මේකෙන් හදාගන්න පුළුවන් අපේ customize කරගන්න. ඉතින් වගේ හරිම සරලව පාවිච්චි කරන්න පුළුවන් screen record එකක් තමයි මේ OBS කියන්නේ. Windows වල ගොඩක් පාවිච්චි කරන්න පුළුවන්. ගොඩක් දෙනා පාවිච්චි කරන software එකක්. මම හිතනවා ඔයාලා දැන් ඉගෙන ගත්ත කියලා අද වීඩියෝ එකේ. එහෙනම් තවත් මාත් එක්ක එකතු වෙලා ඉන්න වීඩියෝස් වලට මේ විදිහටම අලුත් දේවල් ඉගෙන ගන්න. එහෙනම් අදට ඔයාලගෙම සමු ගන්නවා. හැමෝටම ගොඩක් ස්තුතියි වීඩියෝ එක බලුවට. එහෙනම් bye, stay tuned for the next video. Bye.